සීසන් එකට එනවා. ඇවිත් ඉන්නේ. එනවා නෙවෙයි ඇවිත් ඉන්නේ. 2026 අවුරුද්දට මම ඉස්සෙල්ලාම අද තමයි සලූන් එකට ආවේ. මම නැති වුණාට සලූන් එකේ වැඩ ටික ඒ විදිහටම වුණා. දැන් මම ඒත් එක්කම කියන්න ඕනේ මේ 2026 අවුරුද්ද වෙනුවෙන් සලූන් එකේ අලුතෙන් පටන් ගන්න සර්විස් මොනවද කියලා. ඉන්න පෙන්නන්නම්. දැන් අපිට කස්ටමර් ගොඩක් සලූන් එකට එන අය කිව්වා හයිඩ්‍රා ෆේෂල් පටන් ගන්න කියලා. ඒක නිසා අපි හයිඩ්‍රා ෆේෂල් මැෂින් එකක් ගෙනත් තියෙනවා. මේ පෙන්නන්න යන්නේ ඒක. මෙන්න අපේ අලුත්ම හයිඩ්‍රා ෆේෂල් මැෂින් එක. මින් ඉස්සරහට දැන් කලින් තිබ්බ ෆේෂල් වලට අමතරව කලින් තිබ්බ හයි ෆ්‍රීක්වෙන්සි, ගැල්වනික්, නෝමල් ෆේෂල්, ගෝල්ඩ් ෆේෂල් ඊට අමතරව අපෙන් හයිඩ්‍රා ෆේෂල් කරගන්න පුළුවන් සැලොන් වරාංගන ආයතනයෙන්. දැන් දුර යන්න ඕනේ නෑ. කට්ටිය කිව්වා නුවර යනවා එහෙම මෙහෙම කියලා. ඉතින් දිගින් කරගන්න පුළුවන්. මම නැති වුණාට මෙන්න මෙයා දිගටම සැලූන් එකේ හිටියා. කට්ටිය ආවා, ආවනේ. ඉතින් මේගොල්ලෝ කියන්නේ ඇපොයින්ට්මන්ට්ස් දාලා එන්න කියලා අපේ හයිඩ්‍රා ෆේෂල් වලට. ඔයාලා නිතරම ආපු අය හිටියා. ඉදිරියට අපිත් එක්ක එකතු වෙන්න. හරි. දැන් ඊළඟට පෙන්නන්නේ අපි තව සර්විස් එකක් පටන් ගන්නවා 2026 වෙනුවෙන් මේක. අපි අලුතෙන් නේල් බාර් එකක් ඕපන් කරලා තියෙනවා. ඕන අයට ඇවිල්ලා ජෙල් නේල්, ජෙල් නේල් එක්ස්ටෙන්ෂන්, ජෙල් කලර්ස් වගේම නෝමල් නේල් කලර්ස් අපි දාලා තියෙනවා. ඒ ඔක්කොම කරගන්න පුළුවන් අපේ මේ නේල් බාර් එකේ. ඔක්කොම රෙඩි කරලා තියෙන්නේ. ඕන අයට ඇවිල්ලා අපොයින්ට්මන්ට්ස් දාන්න පුළුවන්. ඔයාලගේ නේල්ස් හදාගන්න. ඉතින් මෙන්න මේ වගේ ලස්සන ලස්සන කලර්ස් ගොඩක් ගෙනත් තියෙනවා. නේල්ස් හදාගන්නත් පුළුවන්. හැමදේම ඒකටත් සූදානම් කරලා තියෙන්නේ. ඊට අමතරව තව අලුත් දෙයක් මං ගෙනත් තියෙනවා. ඒක නම් ඔයගොල්ලන්ට ඕනේ නම් ලබා ගන්න පුළුවන්. මෙන්න මේ පැක් වල තාම ඒවා මං දිග ඇරලා නැහැ. ඒකත් මං තායිලන්ඩ් වලින් ගෙනාවේ. මට හිතුණා ඒක ගොඩක් මේ හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා. කට්ටියට මේ දවස්වල යන ට්‍රෙන්ඩ් එකට ආස අයට ඒ මොකක්ද කියලා දවල් වෙද්දි මං වීඩියෝ එකකින් දාන්නම්. ඒක කොහොමද අවශ්‍ය අයට ලබා ගන්න අපි අවස්ථාව දෙන්නෙත් කියලා දවල් වෙනකොට වීඩියෝ එකකින් දාන්නම්. ඔන්න මං ඇවිත් ඉන්නේ. එන්න සැලූන් එකට.